ಆಯುಬವನ್ ಸುಬುದಾಸನಕ್ ಸ್ವದೇಶಿಕ ಚಿಂತನೆಯ ಮತ ಪದನ ವು ನೂತನವಾದಿ ಮಾನವ ಹಿತವಾದಿ ಗೋವಿ ಸಂಸ್ಕೃತಿಯ ಬೆಹಿಕಿರೀಮ ಅತಿಗರುಷಣಾಧಿಪತಿ ಗೋಟಾಬೆ ರಾಜಪಕ್ಷ ಮೆತ್ತುಮಾನ್ ಗೇತ್ ವತ್ಮಾನ್ ರಜೇತ್ ಪ್ರಮುಖ ಪರಮಾರ್ಥಿಯಾಯಿ ಅತಿಗರುಷಣಾಧಿಪತಿ ಗೋಟಾಬೆ ರಾಜಪಕ್ಷ ಮೆತ್ತುಮಾನ್ ಸಮಗಿನ್ ದಿಸ್ಟ್ರಿಕ್ ಗೋವಿ ನಿಯೋಜಿತ ಹಮುವ ಆರಂಭ ಕಿರೀಮ ವೆನುವೆನ್ ಇತಾಮತ್ ಗೌರವೆನ್ಯತುವ ಆರಾಧನೆಯ ಗರು ಕೃಷಿ ಕರ್ಮ ಕ್ಯಾಬಿನೆಟ್ ಅಮಾತ್ಯ ಮಹಿಂದಾನಂದ ಅಲುತ್ಗಮಗೆ ಮೆತ್ತುಮನಿ ಒಬತುಮಂಟ ಪೆಮಿನಿಸಮ ಅಮತಮಿನ್ ಪಿಲಿಗೆನೀಮ ಸಹ ಅರಮುನ ಪೆಹದಲಿ ಕಿರೀಮ ವೆನುವೆನ್ ಅತಿಗರು ಜನಾಧಿಪತ್ಯಬನಿ ಮುಲಿಂಬ ಒಬತುಮಾಟ ಸ್ತುತಿವಂತ ವೆನವಾ ಶ್ರೀ ಲಂಕಾ ಜಾತಿಕ ಗೋವಿ ಸಮ್ಮೇಳನೆ ದಿಸ್ಟ್ರಿಕ್ ನಿಯೋಜಿತಯನ್ ಹಮುವೀಮ ಸದಾ ಎತುಮಲ್ಲಗೆ ಇಲ್ಲೀಮಟ ಎ ಸದಾ ಅಪಟ ಅವಸ್ಥಾವ ಲಬಾದಿಮ ಪಿಲಿಮದು ಅತಿಗರು ಜನಾಧಿಪತ್ಯತುಮನಿ ಅಪೇ ರಟೇ ಗೋವಿನ್ ಲಕ್ಷ ಎಕೊಲಹಕ್ ಸಾಮಾಜಿಕತ್ವೇ ಧರಣ ಗೋವಿ ಸಂವಿಧಾನ ದಾಹತಕ್ ನಿಯೋಜನೇಕರಣ ಗೋವಿಜನ ಸೇವಾ ಮಧ್ಯಸ್ಥಾನ ಪಾನ್ಸಿಯ ಹಟಸ್ತುನಕ ಸಂವಿಧಾನವಲಿನ್ ಸದುನ್ಲತ್ ಗೋವಿಜನ ಸೇವಾ ಪಣತಟ ಅಣುವ ದಿಸ್ಟ್ರಿಕ್ಕ ವಿಸಿಪಹಕಿನ್ ತೇರಿಪತ್ತು ನಿಯೋಜಿತಾನ್ ವಿಸಿಪಸ್ದಿನಕ್ ತಮಾಯಿ ಅಪಿ ಅದು ಒಬತುಮಾ ಹಮುವಟ ಕೆದೆವ್ವೆ ಮೇ ವಿಸಿಪಸ್ದಿನ ನಿಯೋಜನೇಕರಣ ಅತಿಜರ ಜನಾಧಿಪತ್ಯಮನಿ ಲಂಕಾವೇ ಸಮಸ್ತ ಗೋವಿನ್ ಲಕ್ಷ ಎಕೊಲಹಕ್ ನಿಯೋಜನೆಯಕ್ ತಮಾಯಿ ಅದು ಒಬತುಮಾ ಅಪಿ ಕೆಂದವಲ ತಿಯನ್ ಮುಲಿಮ್ಮ ಒಬತುಮಾ ಮೇ ಗೋವಿ ಸಂವಿಧಾನವಲ ಜನತಾವ ಒಬತುಮಾ ಅಪಿ ಕೆಂದೋಪು ಮೀಟ ಕಲಿನ್ ಕೆಂದೋಪು ಅವಸ್ಥಾ ಗಣನಾವಕದಿ ಮಾಮತ್ ಮಗೆ ರಾಜ್ಯ ಅಮಾತ ತುಮಾಲತ್ ಎತುಮಾಲಗೆ ಗೌರವೇ ಪ್ರಸಾದೇ ಹಿಮಿಯುನಾ ಒಬತುಮಾ ಮೇ ಕೆಟಿ ಕಾಲಯ ತುಲ ಕೃಷಿ ಕರ್ಮಾಂತೆ ಸಂಬಂಧಿಂ ಗತ್ತಾವು ಕ್ರಿಯಾಮಾರ್ಗ ಪಿಲಿಬಂದು ಅದಾತಿಕರು ಜನಾಧಿಪತ್ಯಮನಿ ಕೃಷಿ ರಕ್ಷಣಾ ಮಂಡಳಿ ಹರಹ ಮೇ ಫಲವೆನಿ ದಾಯಿಂದಲ ಮೇ ಗೋವಿಂಟ ನವತ ರಕ್ಷಣೆ ಒಬತುಮಾ ಸೌಭಾಗ್ಯದಕ್ ಮೇ ಲಬಾದುಣ್ಣ ಗೋವಿ ರಕ್ಷಣೆ ಅದಸಿತ ನವತ ಕ್ರಿಯಾತ್ಮಕ ಕರ್ಣ ಭಾವ ಸತುಟಿಂ ಅಪಿ ಗೋವಿ ಸಂವಿಧಾನ ವಲಟ ಅತಿಗರು ಜನಾಧಿಪತ್ಯಮಗೆ ಉಪದೇಶ ಪರಿದಿ ಏಕ ಆರಂಭ ಕರ್ಣ ಭಾವ ಮುಲಿಮ ಸಂದಹಂ ಕರಂಡೋನಿ ಇವಾಗೇಮ ಗೋವಿ ಗರು ಜನಾಧಿಪತ್ಯತುಮನಿ ಅಪಿ ಕೃಷಿಕರ್ಮ ಶ್ರೇಷ್ಠೇ ಇತಿಹಾಸೇ ರಾಜನಾಯಕ ನತರಿಂ ಮೇ ಶ್ರೇಷ್ಠೇ ವಿಡಿಯಂ ವೆಡಿಮ ಎಲ್ಮಕ್ ದಕ್ಮತ್ ದಕ್ಕಪು ಮೇ ಪಿಲಿಬಂದ ಅವಧಾನೆ ಯುಮುಕರಪು ರಾಜನಾಯಕೆ ಖಟಿಯಟ ಪಹುಗೆ ಕಾಲೇ ಪುರ ಸೌಭಾಗ್ಯ ದಕ್ಮರ್ಹ ಒಬತುಮಾದುಣ್ಣ ಪೊರೊಂದು ಗಣನಾವಕ್ ಮೇವೆನ ಕೊಟ್ಟ ಪೀಟುಕಲ್ಲ ತಿನ್ನೋ ಜನಾಧಿಪತ್ಯಮನಿ ಒಬತುಮಾಗೆ ವಿಶೇಷ ಅವಧಾನೆ ಯಮುನಾ ಕೃಷಿ ಕರ್ಮೇ ಸದಹ ಜಾತಿಕ ಪ್ರತಿಪತ್ಯ ಅತಿಗರು ಜನಾಧಿಪತ್ಯಮನಿ ಮೇ ಜಾತಿಕ ಪ್ರತಿಪತ್ಯ ಮೇ ಮಾಸ ಹಾಯಕ ಕಾಲೇ ತುಲ ಅಪಿ ಸಕಸ್ಕರಲ ಹರಿಯಟಮ ತವ ಮಾಸ ತುನಕಿಂ ಕೃಷಿ ಕರ್ಮೇ ಸದಹ ಜಾತಿಕ ಪ್ರತಿಪತ್ಯ ಎಲಿದಕ್ಕೀಮೆ ವೆಡಸಡಹನ ಅಪಿ ಸಕಸ್ಕಲ್ಲ ಹಮಾರೈ ಏಕೈಕ ನಿಯೋಜಿತಮೇ ಅಪಿ ಸಮಸ್ತ ಲಂಕಾ ಗೋವಿ ಸಮ್ಮೇಳನೆ ಸಭಾಪತಿತುಮ ಇತುಮ ಸುವಿಶಾಲ ಕಾರ್ಯಭಾರ್ಯ ಕರ್ಣ ಈ ಪ್ರತಿಪತ್ಯ ಹದನ್ನ ಅಪಿ ಏಕ ಹದಲ ಇವರೈ ಒಬತುಮ ಸೌಭಾಗ್ಯ ದಕ್ಮೆ ಪುರಂದೂ ಪರಿಧಿ ಜಾತಿಕ ಪ್ರತಿಪತ್ಯ ಗೋವಿ ವಿಶ್ರಾಮ ವೆಟುಪ ಮೇ ಒಕ್ಕೊಮ್ಮ ಒಬತುಮ ದೀಪು ಪುರಂದು ಮೇ ಕಿಟಿಕಾಲೇತು ಅವಸಂಕಲ್ಲ ತೀನು ಇಲ್ಲಂಗಟ ಜನಾಧಿಪತ್ಯಮನಿ ಒಬತುಮ ಸ್ಯಾಮ ಗೋವಿಜನ ಸೇವಾ ಮಧ್ಯಸ್ಥಾನಕಂ ಅಪಿ ರಾಜ್ಯ ಮಾತೃತುಮ ಇತುಮಾಗೆ ಅಮಾತ್ಯಾಂಶ ಅಟತೆ ಬೇ ಗೋವಿಜನ ಸೇವಾ ಮಧ್ಯಸ್ಥಾನ ಬಲಟ ಫಲವೆನಿ ಮತಾಪಟ ಜನಾಧಿಪತ್ಯತುಮನಿ ಸ್ಯಾಮ ಗೋವಿಜನ ಸೇವಾ ಮಧ್ಯಸ್ಥಾನಕ್ಮ ಔರ್ದು ಹತಲಿಹಕಿಂ ಅಲುತ್ವಡಿಯಾ ಕರಲ ನವೀನ ತಾಕ್ಷಣೆಯ ಒಸ್ಸೆ ಪರಿಗಣಕ ಕತ ಕರಲ ಈ ಸಿಯಲು ಗೋವಿಜನ ಸೇವಾ ಮಧ್ಯಸ್ಥಾನ ಅಲುತ್ವಡಿಯಾ ಕರನ್ನ ಸ್ಯಾಮ ಗೋವಿಜನ ಸೇವಾ ಮಧ್ಯಸ್ಥಾನಕಟ ಮೀ ಯಂತ್ರೋಪಕರಣ ಏಕೆಕಾಗ್ಯನ ದೆನ್ನ ಸ್ಯಾಮ ಗೋವಿಜನ ಸೇವಾ ಮಧ್ಯಸ್ಥಾನಕಟ ಮ ಪಸ ಪರೀಕ್ಷಾ ಕಿರೀಮೆ ಕಟ್ಟಲೆಯಕ್ ಲಬಾದೆಂದ ಮೇ ವೆನಕೊಟ ಆರಂಭ ಕರಲ ಮೇ ಅವೃದ್ಧಾಗುವ ಸಂಘ ವೆನಕೊಟ ಜನಾಧಿಪತ್ಯಮನಿ ಗೋವಿಜನ ಸೇವಾ ಮಧ್ಯಸ್ಥಾನ ಹತಲಿಸ್ ಹತಕ ಸಂಪೂರ್ಣ ಅಲುತೆ ಇದು ಕರಲ ಯಂತ್ರೋಪಕರಣ ದೀಲ ಸಿಯಲು ವೆಡಕಟೇತು ಮೇ ಕೆಟಿ ಕಾಲೇತುಲ ಅವಸಂಗೆನೋ ಜನಾಧಿಪತ್ಯಮನಿ ಏವಿತರಕ್ ನೆವೆಯ್ ಒಬತುಮ ಮೇ ಐತಿಹಾಸಿಕ ತೀಂದು ಪಸುಗೇದ ಕ್ಯಾಬಿನೆಟ್ ಮಂಡಳಿಯಟ ಮೇ ರಸಾಯನಿಕ ಪೊಹರ ಆನಾಯನೆ ತಹನಂಕರಲ ವಲ್ನಾಶಕ ಸಹ ದಿಲ್ಲನಾಶಕ ನವತ್ತಿ ಮೇ ತೀರ್ಣೆ ಗನೀಮತ್ ಸಮಗ ಅಪಿ ಸಮಸ್ತ ಲಂಕಾ ಗೋವಿ ಸಮ್ಮೇಳನೆ ಕೆಂದವಲ ಒಬತುಮಾಗೆ ಪಣಿಬಿಡೆ ದುಣ್ಣ ಅಪೇ ಗೋವಿನ್ಗೆ ತಿಬುಣ ಮೂಲಿಕಮದೇ ತಮಾಯಿ ಮೇಕ ಒಬತುಮಾ ಗತ್ತ ಇತಾಮ ಹೊಂದ ತೀಂದುವಾಕ್ ಏಟ ಸಮಸ್ತ ಲಂಕಾ ಗೋವಿ ಸಮ್ಮೇಳನೆ ಸಂಪೂರ್ಣ ಸಹಯೋಗೆ ಲಬಾದಿನ ಬವತ್ ಇವಾಗೇಮ ಇತೆಂದಿ ಒಬತುಮಾ ಅಪಿ ಎತುವಯಾಗಿ ಇಲ್ಲೀಮ ಕರೆ ಮೇ ಕಟಯಿತ್ತ ಸಾರ್ಥಕ ಕರಗಂಡ ಎತುಮಲಾಗೆ ತೀನ ಪ್ರಶ್ನ ಕೀಪ್ಯಾಕ್ ತೀನವ ಏ ಎತುಮಾಲ ಕರುಂಡಿಕ ಪೆಹದಿಲಿ ಕರೈ ಏಟಿಕ ಲಬಾದುಣ್ಣೋತ್ ಏ ಪಿಲಿ ಬಂದ ಕಿಸಿದು ಗಟಲು ಅಕ್ನೆ ಈಟ ಅವಶ್ಯ ಸಂಪೂರ್ಣ ಸಹಯೋಗ್ಯ ಸಮಸ್ತ ಲಂಕಾ ಗೋವಿ ಸಮ್ಮೇಳನೆ ಲಬಾದಿನ ಬವ ಎನಿಸಾ ಮಮ ದೀರ್ಘವ ಕಥಾಕರಣೆ ನೆಹ ಏನಿಸಾ ಮೇಕೆದಿ ಜನಾಧಿಪತ್ಯಮಾಗೆ ವೆಡಿ ಅವಧಾನಿ ಯಮುವಿಲಾ ತಿಯನ್ನೆ ಅದೇ ತುಮ ಅಲುತ್ ವೆಡ ಪಿಲಿವೆಲ ಅಲುತ್ ದ್ಯಾಕ್ ಗೀಲ ತೀನ ಒಬ ತುಮಾಲಗೆ ಮೇಕ ಸಾರ್ಥಕ ಕರಗಣ ಒಬ ತುಮಾಲಗೆ ಅದಹಸ್ ಲಬಾಗಣ್ಣ ಏನಿಸಾ ಅದ ಮೇ ಜಾತಿಕ ಗೋವಿ ಸಮ್ಮೇಳನೆಟ ಪೆಮಿನಿ ಒಬಟ ಏ ಸದಹ ಅತಿಗರು ಜನಾಧಿಪತ್ಯಮ ಸಮಗ ರಿಜುವ
කතා කරන්න ඔබතුමාලගේ අදහස් බෙදා ගන්න ඒ අවස්ථාව ලබා දෙමින් මම නිහඬ වෙනවා බොහොම ස්තුතියි ජාතික ගොවි සංවිධාන බලමණ්ඩලයේ නියෝජිතයින් ආමන්ත්‍රණය කරන්නට ඉතාමත් ගෞරවයෙන් යුතුව ආරාධනය අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමනි ඔබතුමන්ටයි අද විශේෂයෙන්ම මේ සාකච්ඡාව පවත්වන්නට අවශ්‍ය වුණේ මේ කාබනික පොහොර භාවිතය වෙනුවෙන් රසායනික පොහොර සහ අනිකුත් රසායනික ද්‍රව්‍ය මෙරට ගෙන්වීම සම්පූර්ණයෙන්ම තහනම් කරාට පස්සේ පසුගිය කාලය තුලදී මේක ක්‍රියාත්මක කරන්නේ කොහොමද කියන කාරණය පිළිබඳව දිනපතාම වගේ මම විවිධ අංශ සමග සාකච්ඡා කරා. ඒකම අමාත්‍යතුමාත් රාජ්‍ය අමාත්‍යතුමන්ලත් මේ ගැන ඒ අමාත්‍යාංශී ලේකම්තුමාතුළු කට්ටිය සමග සාකච්ඡා කරා. මොකද අපි කොහොමද දැන් මේක මේ තීරණය ක්‍රියාත්මක කරන්නේ කියන කාරණේ පිළිබඳව. දැන් මේ තීරණය හදිසියෙම මම ගත්ත දෙයක් නෙමෙයි. අපේ සෞභාග්‍ය දැක්ම 69 ලක්ෂයක් ඡන්දෙ දීපු ඒ ප්‍රතිපත්ති ප්‍රකාශනය ගත්තනම් ඒකේ අපි පැහැදිලිවම කියලා තියෙනවා අපි මේ රසායනික පොර සහ කෘෂි රසායනික ද්‍රව්‍ය ගෙන්වීම අපි සම්පූර්ණයෙන් තහනම් කරනවා කියන කාරණේ අපි ජනතාව වෙතට ඉදිරිපත් කළා උන්ගේ අනුමැතිය අරගෙන තිබෙනවා ඒ වගේම මේක අලුත් දෙයක්ුත් නෙමෙයි විවිධ කෘෂිකර්ම අමාත්‍යවරු හිටපු අපේ පක්ෂේම ඉස්සරලා හිටපු අමාත්‍යවරු හිටපු ජනාධිපතිතුමාත් මේක ක්‍රියාත්මක කරන්නට උත්සාහ අරගෙන තියෙනවා නමුත් මේවා හරියට ක්‍රියාත්මක නොවුණු නිසා ඒවා ඒ අතරතුර කඩා කප්පල් වුණා සමහර අය පෙන්වන්න හදනවා මේක මේ අපි ආපස්සට යන ගමනක් කියලා කියන්නේ ඉස්සර අවුරුදු 40කට ඉස්සෙල්ලා පැරණි ගොවි මහතුන් ක්‍රියාත්මක කරපු වැඩපිළිවෙකට අපි යන්න හදනවා කියන්නේ. ඒක වැරදි. කාබනික පොහොර කියන එක අද ඉහළම තැනක පවතින්නේ. මුළු ලෝකයේම අද එතෙන්ට තමයි යන්නේ. ඒක පාපසට යෑමක් නෙවෙයි ඉදිරියට යෑම. ඇත්ත වශයෙන්ම අපි මේ රටේ 100ට 100ක් මේ කාබනික පොහොරවලට යනවා කියන එක කිව්වෙන් පස්සේ මුළු ලෝකෙම විශාල පැසසුම් අපේ රටට ලැබුණා මේ ගත්ත තීරණය පිළිබඳව. මොකද මේකට තමයි අද ලෝකෙම හැඩ ගැහිලා තියෙන්නේ. දැන් අපි දන්නවා අද ඔය කාබනික පොහොරවල ගෙන්වීමට විරුද්ධව කතා කරන අය කන්නේ කාබනික පොහොරවලින් හදපු ආහාර. ඒව කාලා අනිත්‍යයට කවන්න හදනවා මේ වස විස දාලා හදපු කෑම මේකෙන් දුක් විඳින්නේ කවුද ගොවියා ගොවි මහතුන් පවුල් කීයක් අද වකුගඩු රෝගෙන් පෙළෙනවද මම දන්නවා මගේ ආරක්ෂක අංශයේ ඉන්න ආරක්ෂක නිලධාරීන් හුඟ දෙනෙක් එන්නේ ඔය ගම්බද ප්‍රදේශවලින් අපේ හමුදාවේ මම දන්නවා මේගොල්ලන්ගේ පවුල් වල තියෙන ප්‍රශ්න. අම්මා තාත්තා පොඩි අයට පවා වකුගඩු රෝගේ. පිළිකා රෝගේ. මේවෙන් කවුද දුක් විඳින්නේ ගොවියා. අද අපි ලෝකය සමග ඉදිරියට යන්නට ඕන. ඒ තීරණයක් තමයි අපි ගත්තේ. ඒ තීරණය අපි ගත්තේ පසුගිය අවුරුදු 5 තුල අපි සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශනය හදනකොට මේ කෘෂිකර්මාන්තය පිළිබඳව හැම ශේත්‍රයක් පිළිබඳව අපි හොඳට අධ්‍යයනය කළා අපි රට ඉදිරියට යා යුත්තේ කොහොමද කියන එක තේරුම් අරගෙන තමයි මේ ප්‍රතිපත්ති ප්‍රකාශනය හැදුවේ ගොවි මහත්තුනුත් දන්නවා දැන් කෘෂිකර්මාන්තය වෙනුවෙන් පසුගිය අවුරුදු 5 තුල ප්‍රමුඛත්වයක් දීලා තිබුණේ නැහැ. ඒ අවුරුදු 5 තුල වගා කරන ප්‍රමාණයත් අඩු කරන්න කියලා බව තමුන්නාන්සලා දන්නවා. නමුත් අපේ ප්‍රතිපත්තියේ හැටියට අපි කෘෂිකර්මාන්තයට විශාල
ප්‍රමුඛත්වයක් දුන්නා විතරක් නෙවෙයි තමුන්නාන්සලා දන්නවා අපි පොරොන්දු වුණා පොහොර නොමිලේ ලබා දෙනවා කියන එක. ඒත් අපි ඒක ක්‍රියාත්මක කරා. ඒ වගේම අපි කිව්වා එදා රුපියල් 30ක්ව තිබුණු මිල අපි රුපියල් 50 දක්වා වැඩි සහතික මිලක් දෙනවා කියලා. ඒකත් අපි දුන්නා. තමුන්නාන්සලාම ගොවි මහත්තුරු හැටියට දන්නවා. අද සමස්ත ගොවි ජනතාවම දන්නවා. ඒක නිසා එදා යම්කිසි මුදලක් පෝරවලට ගෙව්වා ඒක අද නොමිලේ හම්බුණා. ඊළඟට එදා රුපියල් 30කටත් විකුණ ගන්න බැරුව ඔය විශාල මෝල් හිමියන් ගත්තේ රුපියල් 25ට 28ට ගත්තේ වී. අද අද 50ට අපි සාතික මිලක් දීලා තියෙන වෙලාවෙත් තමුන්නාන්සලා දන්නවා 55ට 58ට 60ට 65ට 70ට වී විකුණන. හැබැයි අපි කිව්වා කමක් නැහැ. ඒක ගොවියට යනවනම් අපිට කමක් නැහැ. මේ වගේ විශාල ආදායමක් ලැබෙන විදියට අපේ ප්‍රතිපත්ති අපි සකස් කරා. ඇත්තටම මේවා දිහා බලනකොට අද කිසිම ගොවි මහත්කෙකුට මට විරුද්ධව උද්ඝෝෂණයක් කරන්න සාධාරණ අයිතියක් නැහැ. මම ඒ තරම් කෘෂිකර්මාන්තේ ගොවි මහතුන් වෙනුවෙන් වී ගොවියා විතරක් නෙවෙයි අනිකුත් ගොවියන් වෙනුවෙන් අද විශාල ආදායමක් ලැබෙන ක්‍රමවේදයක් සකස් කරලා තියෙනවා. අපි විශාල වැඩපිළිවෙලක් ගෙනහිලා තියෙනවා කෘෂිකර්මාන්තේ හරහා මේ බීජ නිෂ්පාදනය කරන්න මේ තාක්ෂණය හඳුන්වලා දෙන්න මේ ආකාරයට කෘෂිකර්මාන්තය අපි විශේෂයෙන් ආහාර සුරක්ෂිතභාවය වෙනුවෙන් ඒක මුල් කරගෙන තමයි අපි කෘෂිකර්මාන්තයට මේ මූලිකත්වය දීලා තියෙන්නේ. දැන් මතක තියාගන්න දැන් මේක එක පෝරක් නවත්තලා තවත් පෝරක් දීමක් පමණක් නෙවෙයි. මේක ආර්ථිකයක් විශාල දේශීය ආර්ථිකයකුත් එකයි අපි මේ යන්නේ මේ ගමන. තමුන්නාන්සලා දන්නේ නැතුව ඇති බිලියන 80ක් මිලියන 80000 අපි මේ පෝර ගෙන්නන්න පමණක් මේ රට වියදම් කරනවා. දැන් කාටද මේ සල්ලි යන්නේ? මේ සල්ලි යන්නේ පිට රට ඉන්න සමාගම් වලට. මේ රටේ කවුද සමාගම් හතරක් පහක් තමයි මේකෙන් සල්ලි හම්බ කරන්නේ. නමුත් මේ අපි ගත්ත තීරණ නිසා මේ ආර්ථිකය දේශීය ආර්ථිකයක් බවට පත් වෙනවා. මේක නිසා කාබනික පෝර නිෂ්පාදන කොම්පෝස් වේවා එහෙම නැත්නම් මේ ශුද්ධ ජීවීන් සමන්විත ජෛව පෝර වේවා මේවා සෑම එකක්ම දේශීයව නිෂ්පාදනය කරගන්න පුළුවන්. දේශීය ව්‍යාපාරිකයන් නැති වෙනවා. ගොවි මහත්තුන් තුලින් මේ අය එන්නට පුළුවන්. අදත් මේ වගේ කරන විශාල කොටසක් ඉන්නවා. නමුත් ඒගොල්ලන්ට කිසිම සහයෝගයක් පසුගිය කාලේ නොලැබිච්ච නිසා ඒගොල්ලෝ කුඩාවට සීමා වෙලා තියෙනවා. අපි ඒ අයව දියුණු කරන්නට ආධාර දෙනවා. ඒකම මේකෙන් සමහර කොටස් විශේෂයෙන්ම කොම්පෝස් පෝර කොටස ගොවි මහතුන්ටම අපිට හදා ගන්නට පුළුවන්. අපිට පුළුවන් අර පෝර පිටරට කර්මාන්තවලට දීපු ඒ මුදල් ගොවි මහත්තයා අතට දෙන්න. තමුන්නාන්සේලා අතට දෙන්න. යම්කිසි ගොවි මහතෙක් කැමති නම් කොම්පෝස් ප්‍රමාණය අනිත් පොහොර හදා ගන්නට දියර පොහොර වර්ග හදන්නට අමාරුයි. ඒවා අපි ලබා දෙනවා. නමුත් මේ කොම්පෝස් පොහොර ප්‍රමාණය මුදල අපි ගොවියා අතට දෙනවා. ගොවියා ඒක නිෂ්පාදනය කරගන්නවා. මේ ආර්ථිකයේ වෙනසක් වෙන හැටි ක්‍රමයෙන් සම්පූර්ණයෙන් මේ කොම්පෝස් හදා ගන්න ප්‍රමාණය ගොවියා අතටම ගෙනියන්නට පුළුවන්. දැන් හුඟක් අය හිතනවා මේ කුණු එකහුව කරලා මේ කොම්පෝස් හරි අර හදලා
ඒක තොන් ගණන් දාන්න ඕන කියලා කුඹුරට. එහෙම නැහැ. ඒක නෙමෙයි අද තාක්ෂණී ඉතාමත් දියුණුයි. දියුණු තාක්ෂණය අපේ රටේ දේශීය වක් මේවා ගැන උනන්දුවක් දක්වන දැනටමත් මේක ගොවිතැන කරන කොටස් ඉන්නවා. අද මේ කොළඹ තියෙන ඔය ලොකු සුපර් මාකට් එකට ගියොත් ඒකේ තියෙන වෙනම කොටසක් කාබනික සහල් වැඩි මිලට විකුණනවා. අද විශාල ප්‍රමාණයකට පිටරට යවන. නමුත් අපි ඒක මේ රටේ සෑම ජන කොටසකටම ලබා දෙන ක්‍රමවේදයක් තමයි අපි මේ කරලා තියෙන්නේ. ඒ අර පෝර ප්‍රමාණය ලබා දෙනව පමණක් නෙවෙයි, ඊට එහා ගිය අර මං කිය වගේ ආර්ථිකයක් අර කීප දෙනෙකුට ගිය පිටරටට ගිය බිලියන ගානක මුදල අපි ගොවි මහත්මයාට දෙනවා. මේ ශේෂ්ත්‍රීය ව්‍යාපාරිකයන්ට අපි දෙනවා. ඉතින් අපි මම මේ හැම ව්‍යාපාරිකෙක්ම ගෙන්නුවා, ඒ අය සමග සාකච්ඡා කරා. ඒ අයට අපි කිව්වා අපි තවත් ඕගොල්ලෝ මේ රිසර්ච් කරන්න, ඒකම දැනට හදලා තියෙන ප්‍රමාණය වැඩි කරන්න. අපි ගොවි මහතුන්ට කියන්නේ ඒ අර එදා රසායනික මේ පොහොර භාවිතයේදී තමුන්ට වෙවේ අවස්ථාවන්දී ලැබුණා වගේ පොහොර අපි කාබනික පොහොර ඒ අවස්ථාවේදී දැමිය යුතු දේවල් අපි තමුන් ආන්සලට ලබා දෙන්න. තමුන්නාන්සලට බය වෙන්න හේතුවක් නැහැ. දන්නවා තමුන්නාන්සලා කැමති මේ කාර්යයට යන්න. නමුත් තමුන්නාන්සලාගේ යම් යම් ප්‍රශ්න තියෙනවා. මේ පෝර ප්‍රමාණය අපිට හම්බ වෙයිද? අපි අනිවාර්යෙන්ම ඒ අවස්ථාවලදී එන කන්නේදී ඒ අවස්ථාවට අවශ්‍ය පෝර ප්‍රමාණය ඒ කාලය තුලදී හරි අස්වැන්නක් ලබා ගන්නට ඒකට අවශ්‍ය පෝර ප්‍රමාණය පොහොර වර්ග ලබා දිය යුතු ක්‍රමය අපි තීරණය කළා තියෙනවා. ඒක අනිවාර්යෙන්ම ගොවි මහත්තුන්ට අපි ලබා දෙනවා. තමුන්නාන්සල දන්නවා රුපියල් 30ට වී කිලෝවක් ගත්තම ඒක රුපියල් 50 දක්වා වැඩි කරාම එතනම හාල්වල මිල අඩුම වශයෙන් රුපියල් 98කට දක්වා වැඩි වුණා. වී මිල වැඩි වෙනකොට හාල් මිල අනිවාර්යයෙන්ම වැඩි වෙනවා. බොහෝ අවස්ථාවලදී අපි මේක 98ට දෙන්න තිබුණාම ඒ වී මෝල් වල අය කිව්වා අපි දැන් ගන්නෙ 55ට. 50ට නෙමෙයි. මාරායි කිව්වා දැන් 60ට ගන්න. ඒක හින්දා නාඩුවල මිල 110 120 කරා. අපේ මූලික අවශ්‍යතාවය උනේ මේ මුදල් ගොවියට යනවා නම් අපිට ප්‍රශ්නයක් නැහැ. අපි මේ පාඩුව විඳ ගන්න කියලා අපි කිව්වා අපි ඒකට මේ මුදල අපි විඳගෙන සතුස මගින් අපි හාල් අඩුවෙන් දෙන්න කිව්වා මේ මුදල ගොවියට ගියා. අපේ රටේ වැඩිපුර ග්‍රාමීයව තමයි 70%කට 75%කට ප්‍රමාණයක් ජීවත් වෙන්නේ. එයින් වැඩි ප්‍රමාණය 90%ක්ම කෘෂිකර්මාන්තය හා සම්බන්ධයි. මෙන්න ඒ අය මුල් කරගෙන ඒ අයගේ ජීවන තත්ත්වය වැඩි කරන්න තමයි අපි ප්‍රතිපත්ති හැදුවේ. ඉදිරියේදී කිසිසේත්ම ගොවියාගේ ආදායම අඩු වෙන්නට අපි ඉඩ දෙන්නේ නැහැ. කවුරුත් දන්නවාද අපේ පස නිසරු වෙලා තියෙන්නේ. අවුරුදු ගානාවක් මේකට රසායනික ද්‍රව්‍ය දාලා අපි ඒක අනිත් පැත්තට හරවන්නට ඕන. ඒකම අපි දන්නවා හරි විදියට මේ කාබනික පොහොර භාවිතා කළොත් අපිට හොඳ අස්වැන්නක් ලබා ගන්නට පුළුවන්.
අපිට වැඩි මිලකුත් පිටරට වුණත් ලබා ගන්නට පුළුවන්. ඉතින් මේක අභියෝගයක්. හැබැයි මේ අභියෝගයට අපි මුහුණ දෙනකොට ගොවියාට කිසිම බාධාවක් වෙන්න ඉඩ තියන්නේ නැහැ අපි. ඒක මම සාතික කරනවා. ඒක අපි නිලධාරීන් ඒ වගේම ඇමතිවතුමාලා රාජ්‍ය ඇමතිතුමාලා මේ අය ඒ අභියෝගය බාරගෙන හරි විදියට මේ ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කරනවා කියන එකට අපි සමුන්නාන්සලාට සාතික වෙනවා. මේක ඉදිරි ගමනක්, මේක අලුත් මුළු ලෝකයම ඉදිරියට යන ගමනක්. ඒකට අපි ඉදිරියට යන්නට ඕන. අපි ඉදිරි පරම්පරාව වෙනුවෙන් මේ ගොවි ජනතාව වෙනුවෙන් ඒ ඉදිරි ගමන යනකොට මම තමුන්නාන්සේලාගේ විශේෂයෙන්ම ගොවි ජනතාවගේ සහයෝගය මම බලාපොරොත්තු වෙනවා. අපේ රට වෙනුවෙන්, අපේ ඉදිරි අනාගතය වෙනුවෙන්, අපේ ජනතා අනි ඉදිරි පරම්පරාව වෙනුවෙන් වෙනම තමුන්නාන්සේලා වෙනුවෙන් මේ සහයෝගය අපි එකට වැඩ කරන්නට ඕන. මේ වගේ අභියෝගයක් තමයි අපි මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා මුලින්ම 2005 ජනාධිපතිවරයා හැටියෙන් පත් වුණාම මේ වගේම විශාල අභියෝගයක්. එදත් කිව්වා යුද්ධය දිනන්න බැහැයි කියලා. විශාල ඔය මාධ්‍ය එදා අද මේකට විරුද්ධව කතා කරන අයම එදා විශාල මාධ්‍යගෙන ගියා මේ යුද්ධය දිනන්න බෑ. මේ මිනිස්සු අපේ ගමේ ළමයි මැරිලා මලමිනි ගේනවා. මේක බොරු වැඩක්. මේ අවුරුදු 30ක් උත්සාහ කරා කරන්න බෑ කියන දේශීය සහ විදේශීය බලවේග හැම එකක්ම කිව්වා. මොකද අපිට එදා හරි දේ කරන්න ඕනෙලා තිබුණා. 2009 න් පස්සේ ඒ අර තමුන්නාන්සේලා දන්නවා මේ රටට සාමය ඇති වුණා. ඊට පස්සේ ඒ බෝම්බ පිපිරෙන්නෙත් නැහැ. මිනිස්සු අපේ මේ යන්නෙත් නැහැ. සංවර්ධනය සඳහා විශාල හේතුවක් වුණා ඒ ඇති කරපු සාමය. ඒ වගේම යුද්ධයක් තමයි මේකත්. මොකද මේකටත් විරුද්ධ බලවේග විශාල ප්‍රමාණයක් තියෙනවා. මුන්නාන්සලා දන්නවා අපේ රටේ විතරක් නෙමෙයි මේ ලෝකේම ওই රසායනික පොහොර නිෂ්පාදනය කරන සමාගම් විශාල මුදලක් වියදම් කරනවා මේ මේ මේකට විරුද්ධව ඕනම තැනක ඕන ලෝකේ ඕනම තැනක. නමුත් අද ලෝකයේ ඒ බබියෝග වලට මුහුණ දෙමින් ඉදිරියට යනවා හරි දේ කරන්නට. හැබැයි මේකෙදී අර යුද්ධේදී වගේම පස්සේ හැම දෙනාම ත්‍රිවිධ හමුදාව, පොලිසිය, සිවිල් ආරක්ෂක බලකාය, සාමාන්‍ය ජනතාව, සිවිල් ආරක්ෂක කමිටු, දේශපාලන නායකත්වය, හමුදා නායකත්වය, මාධ්‍ය මේ හැම කෙනෙක්ම එකතු වුණා. මේකටත් අපි සියලු දෙනාම එක් වෙන්නට ඕනේ. මොකද අපි හරි දෙයක් කරන්නට යන්නේ. අපි එක් වෙලා කණ්ඩායමක් වශයෙන් අපි මේ අභියෝගයට මුහුණ දීලා මේ අභියෝගය අපි ජය ගන්න. මට අවශ්‍ය වෙලා තිබුණේ පුළුවන් තරම් ගෝවි මහත්තුරු ගෙනල්ලා ඔවුන් සමග මේක කතා කරන්න. නමුත් අද තියෙන කෝවිඩ් මේ තත්ත්වය නිසා විශාල ප්‍රමාණයක් අපි ගෙන්නන්නට පුළුවන් කමක් නැහැ. ඒ නිසා හැම දිස්ත්‍රික් එකම නියෝජිතෙක් වශයෙන් අපි ගෙන්නලා මේක කතා කරේ. හැබැයි මේක ගොවි මහතුන් වෙතට මේ පණිවුඩය ගෙනියන්නට ඕන. මම කෘෂිකාර්ම අමාත්‍යාංශයට කිව්වෙත්, ඇමතිතුමාට කිව්වෙත් මේක ගිහිල්ලා ගොවි මහතුන්ට කතා කරලා තේරුම් කරලා දෙන්න ඕන. නිලධාරීන් ඒ අය දැනුවත් කරන්නට ඕන. ඒ අය ලවා මේ මේ ගොවි මහත්තුරුන්ට මේ විශ්වාසය ලබා දෙන්නට ඕන.
අවසානයේදී ගෝවි මහතා තමයි මේකේ මූලික වෙන්නේ. ඉතින් ගෝවි මහතා මේකට කැප වුණොත් තමයි මේ යුද්ධය දිනන්න පුළුවන්. යුද්ධයක් වගේම තමයි හමුදා ප්‍රතිවරු ඉන්නවා, සේනාංක අනදෙන ලිලාරිවරු ඉන්නවා. මේ කවුරු හිටියත් අර ඉදිරියෙන්ම ඉන්න සෙබලා එයා පස්සට දිව්වොත් යුද්ධය ඔක්කොම ඉවරයි. එයා තමයි ජීවිත පූජ කරගෙන ඉස්සරහට ගිහිල්ලා මූණ දෙන්නේ. දැන් අපි මේ ප්‍රතිපත්ති හදන්න පුළුවන්, කතා කරන්න පුළුවන්, මේ ඔක්කොම කරන්න පුළුවන්. නමුත් අවසානයේදී ගොවි මහතා තමයි මේක ගැන අවබෝධයක් ඇතුව මේක කරන්න පුළුවන් කියන ඒ ශක්තිය අරගෙන ඉගෙන විශ්වාසය තියලා මේ කාර්ය ඉටු කරන්නට ඕන. ඉතින් ගොවි මහතාව දැනුවත් කරන්නට ඕන මුලින්ම. ඔහුට විශ්වාසය ලබා දෙන්නට ඕන. ඊළඟට එයාට අවශ්‍ය දැනුම ලබා දෙන්නට ඕන. අපි සමහර ගොවි මහත්තුන්ට කතා කරාම එයා ඒ දන්නවා. ඇත්තටම කාබනික පොහොර හා මේ විවිධ වල්නාශක කෘමිනාශක ගැන සමහර මේකට යෙදිලා ඉන්න ගොවි මහත්තුන් එක කතා කරාම ඒ අය තුල මේ ඉහළ ධාරින්ටත් වඩා ප්‍රායෝගිකව මේක දැනුම තියෙනවා. ඉතින් මේ අවුරුදු ගානාවක් හැබැයි රසායනික පෝරවලට ඇබැහි වුණු ගොවි ජනතාව වෙතට මේ දැනුම ලබා දෙන්නට ඕන. ඊළඟට ඒ ගොවි මහත්මන්ට කරදරයක් නැතුව මේ පොහොර ටික ලැබෙන්නට සලස්වන්න. අනාගතය දිහා බලලා අපි හරි තැනට යන්නට ඕන. අපි පොහොර නිකම් දෙනවයි කියලා කිව්වම අපි ඒකෙන් අදහස් කරේ ඇත්ත වශයෙන්ම කාබනික පොහොරත් ඇතුළුවයි. අමනාන්සලා දන්නේ නැතුව ඇති 18 19 වසරවල ගෙන්නාපු පොහොර වගේ තුන් ගුණයක් පොහොර ගෙනා. ඇත්තටම ගොවියා පොහොර වැඩියෙන් භාවිතා කරා. මොකද මේ පොහොර නිකන් දෙන නිසා. හැබැයි අපිම කල්පනා කරලා බලන්න අපේ අස්වැන්න තුන් ගුණයකින් වැඩි වුණාද කියලා. එහෙම වැඩිවීමක් වුණේ නැහැ. ඉතින් පොහොර සමාගම් ඒ පොහොර සමාගම් හා සම්බන්ධ ඒ සියලු දෙනාම ගොවි මහතාව මුලා කරනවා. අද මාධ්‍යයේ ඔය උද්ඝෝෂණ පෙන්නන ඒ සමහර මාධ්‍ය සමාගම් පෝර ගෙන්නන්නෙත් ඒගොල්ලෝ. ඉතින් ඒගොල්ලෝ උද්ඝෝෂණ කරවනවා. මම තමුන්නාන්සලාට සාතික වෙනවා. ගොවි මහත්තුන්ලාට ලබා දුන්න ඒ ආර්ථිකය අපි දිනු කරනවා මිසක් කඩාවැටෙන්නේ නැහැ. ඒකම ජීවන තත්ත්වය. මේ වකුගඩු රෝගයට, මේ පිළිකා රෝගයට අපි මුහුණ දෙන්නට මේවා නවත්තන්නට ඒකට මූලික හේතුණු තැන ඉඳලා අපි පටන් ගන්නට ඕන. ඒ වගේම අපි අද පස නිසරු වෙලා වතුර විස වෙලා අපි මේක අනිත් පැත්තට හරවන්නට ඕන. අපේ ආර්ථිකය දියුණු කරගන්න ගමන් අපේ සෞඛ්‍යයත් දියුණු කරගන්න ගමන් අපි ඉදිරි පරම්පරා වෙනුවෙන් හරි දෙයක් කරන්නට අපිට පුළුවන්. තම්නාන්සලාගේ සහයෝගය, ගොවි ජනතාවගේ සහයෝගය මට ලබා දෙන්න මේ අභියෝගයෙන් ජය ගන්න. බොහොම ස්තුතියි. මේ ළඟට අධිකරණ ජනාධිපතිතුමන් සමග දිස්ත්‍රික් 25ම නියෝජනය වන පරිදි ජාතික ගොවි සංවිධාන බල මේ බල මණ්ඩල නියෝජිතයින් අදහස් පළ කිරීම සඳහායි අපි අවස්ථාව විවෘත කර දෙන්නේ. අතිගරු ජනාධිපතිතුමා ඇතුළු අපේ කෘෂිකර්ම ඇමතිතුමා ඇතුළු සියලුම ඇමතිතුරුන්ගෙන් අවසරයි. ඒ වගේම ජනාධිපති ලේකම්තුමනි, අමාත්‍යංශ අපේ ලේකම්තුමා ඇතුළු සියලුම නිලධාරි මහත්තුරුන් හා මගේ දයාබර අපේ දිස්ත්‍රික්කවල ගොවි නායකතුමන්ලා සියලු දෙනාගේම අවසරයි. ඇත්තෙන්ම අතිගරු ජනාධිපතිතුමනි, අපි දැනට වසර
හැටක් හැටපහක් වන කාලයක් මගේ කාලය තුළ අවුරුදු 32ක් 33ක් විතර වාරි කර්මාන්තයට ඇතුළුණු මම මට අද ඓතිහාසික දිනයක් අපි නැවත අපේ පැරණි ක්‍රමවලට ගිහිල්ලා අපේ සෞඛ්‍ය අපි වසවිසෙන් තොර ආහාර වේලක් කියන වැඩසටහනේ ආරම්භයේදී අපි ඔබතුමා එක්ක එකට එකතු වෙලා මේ ගමන යෑම පිළිබඳව ඓතිහාසික දිනයක් සිහිපත් කිරීම මාගේ පළවෙනි අරමුණයි ඇත්තෙන්ම අතිගරු ජනාධිපතිතුමනි අපි ඔබතුමා ඇතුළු අපේ විශේෂයෙන් අපේ කෘෂිකර්ම ඇමතිතුමා අනික් අමාත්‍යයන් සියලු දෙනා එකට එකතු වෙලා මේ මනුස්ස ජීවිත ආරක්ෂා කිරීමේ මූලික පරමාර්ථය අදිෂ්ඨානය කරගෙන වසවිසෙන් තොර ආහාර වේලක් නිෂ්පාදනය කිරීමේ අරමුණ ඇතුව මේ කරපු කාර්යයට අපේ මුළු මහත් ගොවි ජනතාවගේම ප්‍රණාමය අපි ඔබතුමාට පළමුවෙන් සිහිපත් කරනවා මොකද හේතුව මට මතකයි දැනට 1984 වගේ කාලය තුල එතකොට මට අවුරුදු 18ක් 19ක් විතර අපිට මේ කාබන් රසායනික පොහොර නොමිල දුන්නේ ගරු ජනාධිපතිතුමනි මට එතකොට හිටියේ මට මතකයි රංජන් විජේරත්න ඇමතිතුමා කෘෂි රක්ෂණ මණ්ඩලයේ සභාපතිතුමා අපේ හුරුළුවේ දේවාලයට ගිහිල්ලා රැස්වීමක් තියලා කිව්වා ඔන්න ඔයාලට හොඳ පොහොරක් ගෙනල්ලා දීලා තියෙනවා ගොවි ජන සේවා මධ්‍යස්ථානයේ අපි ගිහිල්ලා දුන්න දාලා තියෙන නොමිල ගෙනියන්න කියලා මම ඒ වෙලාවෙ මගේ පුට් සයිකලේ තිබුණේ මම ගිහිල්ලා ගොවි ජන සේවයට ගිහිල්ලා පොහොර කිලෝ 25 බෑග් එකක් මට දුන්නා මම ඒක අරන් ගිහිල්ලා මම එතකොට ඉස්කෝලේ අවුල්ලා ඉතින් ගොවිතැන් කරනවා මම අනේ ගොවිතැන් ගිහිල්ලා ගැහුවා මේක දවසට දෙකට නිල් පාට වෙලා අපි එතනින් පස්සේ තමයි මේ රසායනික පොහොර වලට ඇතුළු අපි එදා හේන් කරා බඩේරුඟු වගා කරනකොට අපි රසායනික පොහොර දැම්මේ නැහැ අතිගරු ජනාධිපතිතුමනි අපි උදුළු ගෑවා උදුළු ගාලා ගමන් අඩි ටිකක් වැටිගෙන යනවා ඉතින් හැබැයි අපිට හොඳ බීජ ටිකක් තිබුණා මාස හතරේ අපේ බීජ අපි හිටෙව්වේ මේ හයිබ්‍රිඩ් බීජ නෙවෙයි අපි හිටෙව්වේ ඉතින් ඒ කාලය තුල මාස හතරක් ඇතුළත මේ බඩේරුඟු ටික හොඳට වගාව හැදුනා ඉතින් අපි රසායනික පොහොර දැම්මේ නැහැ අපි හේනට යනකොට යාන් ඔයෙන් එහා පැත්තේ මගේ හේනේ තිබේ යනකොට බූලිය හංගලා යන්නේ අපි වතුර එකක් අරගෙන බයිසිකලෙ එතන හංගලා ඔයෙන් බහැලා එහා පැත්තට යන්නේ පැලට වතුර බූලියක් අරගෙන උදේට ඒ වතුර බූලිය බීලා මේවා කරලා තමයි එන්නේ අපි එහෙම වසවිස නැති වතුර ටිකක් බීපු කාලයක් අපිට තිබුණා අද අපි ඒක හරි කනගාටුවෙන් සිහිපත් කරන්නේ අද අපිට ඇලේ තියා අපේ ළිඳේ වතුර ටිකක්වත් බොන්න නැති කාලයක් අද අපිට ලම්පත් වෙලා තියෙන්නේ ඉතින් ඒ නිසා ඔබතුමාලා මේ ගත්ත පියවර අපි ඉතාමත් උතුම් කොට වශයෙන් සලකනවා මම හිතන්නේ තව අවුරුදු 20ක් විතර යනකොට වවුගඩු රෝගීන් පිළිකා රෝගීන් දියවැඩියා රෝගීන් අඩු වෙනකොට ඒ කාලේ උන්ට අපේ දරුවෝ අපේ දරුවන්ගේ දරුවෝ ඔබතුමාලාට ස්තුතිවන්ත එතකොට අපි නම් ජීවතුන් අතර නැති වෙයි අපි පළවෙනිම ඉල්ලනවා අපිට කාබනික පොහොර ටික හරි වෙලාවට ගොවි මහත්තුරුන්ට කලට වෙලාවට හරියට ලබා දෙන්න එතකොට අපි ගොවි මහත්තුරුන්ගේ වගකීම තමයි ඒවා හරියාකාරව මේවා කරලා අපි රටට අවශ්‍ය දාන් වී සහල් බඩිරුම් වේවා අපි නිෂ්පාදනය කරලා දෙනවා පිල්ලීමක් කරනවා අතිගරු ජනාධිපතිතුමනි අපිට යන්ත්‍ර සූත්‍ර තියෙනවා දැන් බඩිරුම් හිටවලා වල් පැලවෙනකොටම අපිට මැෂින් තියෙනවා උදුළු ගාන්න අතෙන් අර අර තනකොළ කපන මැෂින් වගේ ඒවා අපිට ලබා දෙනවා එතකොට අපිට ඒ මේ වල් නාශක ගහන්න ඕනේ නැහැ ඒ සීඩර් වීඩර් කල්ට වේලාවට අපිට ඒ වටේ කරන්න පුළුවන් ඒක අපිට ලබා දෙන්න වගාලී යටතේ විශාල ප්‍රමාණයක් අපි වගා කරනවා උතුරු මැද පළාත්වල ඒ ඉතින් මේවට අපිට ලාම්බු තෙල් ගණන් යන නිසා අපිට අපි විශේෂයෙන් ඉල්ලා සිටිනවා අර සූර්ය තාප මේවා අපිට ලබා දෙන්න එතකොට අපිට වියදමක් නැතුවම අපිට අපේ නිෂ්පාදන වලට ජලය ලබා ගැනීමට අවශ්‍ය පුළුවන් කියලා දැන් අවුරුදු 20කට වැඩි මම වගා කරන හේන අපි අලිත් එක තමයි යුද්ධ කර ඉතින් අපිට මේවට කිසිම බලපත්‍රයක් නැහැ අපිට ණයක් ගන්නවත් බලපත්‍රයක් නැහැ නිසා තාවකාලික බලපත්‍රයක් කරේ අපිට ලියවිල්ලක් ග්‍රාම සේවකතුමාගෙන් හරිය ලියවිල්ලක් මෙන්න මේ ඉඩම මෙයා මේ අවසර ගන්න කරන මෙයා මේ නීති අනුකූල කියලා අපිට ලබා දෙන්න කියලා ඉල්ලීමක් කරනවා ඊළඟට වැව් පිළ සංගර කිරීමේදී ඇත්තම ඔබතුමාලා අපි දන්නවා වැව අපි හදනවා වැව් හැදුවට වැවේ වාරි පද්ධතිය ඒ කියන්නේ වැවෙන් කුඹරට වතුර යන ඇල පද්ධතිය ඉතාමත් තබලා මහා වාරි මාර්ග වේ සුළු වාරි මාර්ග ඒවා තුලින් තමයි වැවෙන් කුණු වැලෙන් ගංගාවෙන් මුහුදට වතුර ටික යන්නේ වැව කොච්චර හැදුවත් වැඩක් නැහැ අපේ වාරි පද්ධතිය පිළිසකර කර දෙන ලෙස ඉල්ලා සිටිනවා විශේෂයෙන් මගේ යෝජනාව තමයි මේ වන අලින්ට අපිට දෙන්න සුයන් අපි ගහගන්න අර දැන් තියෙනවා අලිවැට කියන්නේ කරන්ට් වැද රජයෙන් ගන්නවා වගේම
ස්වයන් ගොවීන්ට ගහ ගන්න පුළුවන් ඒවා මිල ටිකක් අධිකයි සහන මිලකට දුන්නොත් අපිට ඒක ගහලා බඩේරුමු ටික හේනෙන් ඉවත් වුණාම ඒකත් ගලව ගන්න අපිට අරන් යනවා ඊට පස්සේ අපි මාස 6කින් 8කින් අපි එන්නේ තලවගාවට අලින්ගෙන් හානියක් නැහැ අපි යල්කන්නේ තලවපුරන ඒ නිසා එහෙම දුන්නාම සහන මිලකට ඒක අපි ගහලා අපිම නඩත්තු කරගෙන ගෙනිහිල්ලා තියා ගන්නවා අයෙත් බඩේරුමු වගා කරනකොට නැත්නම් හේන් වගා කරනකොට ඒක එතකොට රජයෙන් අය ඊට වියදමක් වෙන්නේ නැහැ සහන ක්‍රමයකට අපිට ලබා දෙන්න කියලා ඉල්ලීමක් කරනවා අපේ හරක් ඇති කරන ගොවි මහතුරුත් මට ඉදිරිපත් කරලා මේ හරක් වහින කාලෙට අපේ ගොවිතැන් කරන කාලෙට අපි හරක් අරන් යන්නේ මහා කැලේට අරන් යන්නේ මහා කැලේ ආරක්ෂා කරන්නේ අපේ වන සංරක්ෂණ දෙපාර්තමේන්තුව මෙයාලගෙන් අපිට ලොකු අනේ ඔබතුමාට මතක ඇති කැපිති ගොල්ලෑවෙත් ගොවි මහතුරු ඉදිරිපත් කරපුවාම නඩු අයින් කරන්න කිව්වම නෑ රුපියල් 25000ක දඩයක් ගහලා එවෙනකොට ඔබතුමාට ඉදිරිපත් ඒ වගේ මේ වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවට අපේ මේ ගවයි ගවීන්ට කවා ගන්න මේ කවා ගන්න මේ අවස්ථාව ලබන මොකද සමහර නිලධාරී මුදල් ගන්නවා මුදල් අරගෙන හරක් තියා ගන්න දෙනවා ඉතින් මේවා ලොකු දුකක් විඳින්නේ වහින කාලෙට මඩේ එරිදී ඔබතුමාගේ කතාව යාවම ඉතාමත්ම දැනුමක් මේ සම්බන්ධව තියෙන බව අපිට පැහැදිලි වෙනවා මම ඉස්සෙල්ලා කතා කරනකොට මම පොහොර ලබා දීම ගැන කිව්වා මම සහාතික වෙනවා කියලා පොහොර ලබා දෙන්න යන්ත්‍ර සූත්‍ර ගැන කියන්න බැරුණා නමුත් අපි කතා කරා ඒකට අපි මුදලකුත් ලබා දුන්නා මේ යන්ත්‍ර සූත්‍ර ගුවේ මහතුන්ට ලබා දෙන්නට ඒකට අපි ක්‍රියා කරනවා සූර්ය තාප ජල පොම්ප පිළිබඳවත් මම අවධානය යොමු කළා තියෙනවා අපි ඒ ජල පොම්ප ගේන්න කියලා මම උපදේශ දීලා තියෙනවා අපි ඒක ලබා දෙන්න කෘෂිකර්මාන්තය ගැන මේ මේ පහසුකම් දෙනවා වගේම ඒකට අදාළ වෙන වාරි මාර්ග පිළිබඳව විශාල මුදලක් අපේ රජෙන් වියදම් කරනවා. දැන් ඔබතුමා ප්‍රකාශ කරා පහළ මල්වතුවේ ඊළඟට හුරුළුවයට වතුර ගේන එක වයඹ මහඇල මේවාට අපි විශාල මුදලක් වියදම් කරනවා වගේම අපි වැව් 14000ක් ප්‍රතිසංස්කරණය කරන්නට මුදල් වෙන් කළා තිබෙනවා. දැනට ඒ විශේෂ අමාත්‍යංශයක් ඒ වෙනුවෙන් තියෙනවා ඒ අමාත්‍යංශය කියාගෙන යනවා අපි ඒ අයටත් උපදෙස් දුන්නේ ගොවි සමිතිත් මේකට සම්බන්ධ කරගෙන මේ වැව් පිළිසකර කිරීම කරන්න කියන එක එහා වැව් පිළිසකර කරනකොටම එහා සම්බන්ධ සුළු වාරි මාර්ග ප්‍රතිසංස්කරණය කරන්නට කියන එක ඊළඟට මේ ඔබ කියපු මේ ගවයින් පිළිබඳ මම නැවතත් වනරක්ෂණ අමාත්‍යමත් එක්ක සාකච්ඡා කරන්න මේක ඉඩ දෙන්න මේ නැත්තම් මේ අයට තනක් හොයලා දෙන්න කියන එක. ඉතින් මන් නම් දකින්නේ නැහැ මේකේ වැරද්දක්. මේක කිව්වා මේගොල්ලෝ කියන්නේ නෑ හරක් ගියාට කමක් නෑ ඊට පස්සේ ගිහිල්ලා මේ කැලෑ කපනවා විවිධ දේවල් කරනවා කියන එක තමයි ඒගොල්ලන්ගේ චෝදනාව. මේ වනාලි වදූර වෙනුවෙන් විශාල මුදලක් අපි වෙන් කරලා තියෙනවා. දැනට අමාත්‍යංශයක්කුත් අපි ඇති කරලා තියෙනවා. ඒකෙන් දැන් සෑහෙන ප්‍රමාණයක් කරගෙන යනවා. දැන් ඔබතුමා කියපු මේ ඉල්ලීමත් මම ඒ අමාත්‍යමාට කියන්නම් තාවකාලිකව මේ ගොවි මහතුරුන්ට ඒ කාලයේදී ලබා දෙන්නටද පුළුවන් කියන එක ගැන මේ ඉඩම් සඳහා බලපත්‍ර දැනට බලපත්‍ර සෑහෙන ප්‍රමාණයක් අපි දීගෙන යනවා දීලා තියෙනවා ඒක කඩිනම් කළා ඒ විමහතුන්ගේ බලපත්‍ර ලබා දෙන්න මම ඒ ඉඩම් අමාත්‍යංශත් සමග නැවතත් අපි සාකච්ඡා කරන්න නිඳ කාලமாக ஜூரியா இல்லாமல் விவசாயம் செய்த ஒரு அனுபவத்தை கொண்ட ஒரு பிரதேசத்திலிருந்து இங்க வந்திருக்கின்றேன் 90ஆம் ஆண்டுக்கு பின்பு எமது பிரதேசத்தில் நீண்ட காலம் யூரியா நாங்கள் பயன்படுத்தவில்லை அதற்கு உதாரணமாக இன்றைக்கும் கிளிநொச்சி யாழ்ப்பாணம் முல்லைத்தீவு போன்ற பிரதேசங்களில் கிட்னி தாக்கம் கேன்சர் தாக்கங்கள் குறைவாக இருக்கின்றது எமது பிரதேசத்தில் எங்களுடைய அனுபவம் எங்களுடைய விவசாயிகள் உற்பத்தி நிறைய செய்கின்றோம் செய்கின்ற நேரம் சந்தைப்படுத்துதலில் இருக்கின்ற பொருட்கள் விலைகள் எங்களுக்கு பாதகமாக அமைகிறது தங்களுக்கு தெரியும் குறிப்பாக வவுனியா மாவட்டம்தான் இலங்கையில் சீரான ஒரு விவசாய பொருட்களுக்கான ஒரு விலையை நாங்கள் வைப்பதற்கான காரணமான பங்களிப்பை செய்திருக்கின்றோம் அந்த அடிப்படையில்
இன்றைக்கு இப்பொழுது பிரதான பயிராக உளுந்து இன்றைக்கு புலனறுவ அனுராதபுரம் தமுத்தகமா போன்ற பிரதேசங்களில் வருகை தருகின்றது. அதேபோல் எள்ளும் வருகை தருகின்ற பொருளாக இருக்கிறது. நான் இன்றைக்கு எள்ளின் விலையை குருநாகலில் கேட்டால் 150 ரூபாய் ஆகும், உளுந்தின் விலையை கேட்டால் 350-400 ரூபாயும் இருக்குது. வவுனியா மாவட்டம் நாங்கள் அமைச்சு எல்லா அதிகாரிகளோடையும் கலந்து 500 ரூபா உளுந்தின் ஒரு மட்டமான விலை என்றை நாங்கள் வைத்திருந்தார்கள். இந்த விலை நுகர்வோருக்கும் அதே நேரம் உற்பத்தியாளருக்கும் பெருமளவு லாபத்தை ஈட்டக்கூடிய இருந்தது. ஆகவே நாங்கள் நுகர்வோருக்கும் அதே நேரம் உற்பத்தி செய்வர்களுக்கும் வியாபாரம் செய்வதற்கும் இடையில் ஒரு பொருத்தமான ஒரு பேச்சுவார்த்தை மூலம் ஒன்று செய்ய வேண்டிய ஒரு தேவை ஒன்று இருக்கின்றது. நாங்கள் இந்த COVID-19 காலத்தில் வவுனியா மாவட்டத்தில் விவசாயிகள் 40% லாபத்தை வியாபாரிகளுக்கு வழங்குவதற்கு தயாராக இருந்தாங்கள். அரசு அதிபரோடு நடந்த அந்த பேச்சுவார்த்தையின் மூலம் 50% பொருளுக்கு விட்டு கொடுத்தனாங்கள். உதாரணம், கத்தரிக்காயை நாங்கள் 100 ரூபாய்க்கு உற்பத்தி செய்தால் 150 ரூபாய்க்கு அந்த வியாபாரி விவசாயிடம் கொள்வனவு செய்து விற்பனை செய்யலாம். அதுக்கு மேல் விற்பனை செய்ய முடியாது என்பதை நாங்கள் மட்டுப்படுத்தி வைத்திருக்கிறோம். இதே மாதிரி எல்லா பொருளுக்கும். ஆகவே நுகர்வோருக்கும் 300-400 ரூபாய் இல்லாமல் சென்றடையும். நுவரலியாவில் இருக்கிற பிரதிநிதியோட நான் கதைச்சிருந்தேன், 100 ரூபா நுவரலியாவில் லீக்ஸ் அல்லது கேரட்டு கேட்க வவுனியாவில் அதன் விலை 300-320 ரூபா. ஆகவே எங்களுக்கு இதெல்லாம் கேட்குறோம், பொருளாதார மத்திய நிலங்களுக்கு இடையில் எங்களுக்கு ஒரு ஒரு நாங்கள் மாவட்டங்கள் ரீதியாக இணைந்து எங்கடெங்கட மாவட்ட பொருட்களை அந்தந்த மாவட்டத்தில் பகிர்ந்து கொள்வதற்கான ஒரு பொறிமுறையை ஏற்படுத்தி தாருங்கள். நுவரலியாலே 1000 ரூபா விற்கிது உளுந்து, திருவண்ணாமலையில் 800 ரூபா விற்கிது உளுந்து, ஏனைய பிரதேசத்தில் மாறுபட்ட நிலை இருக்கு. இந்த ஒரு விடயம் நான் குறிப்பிடுகின்றேன். பெனவளத்துறை தொடர்பாக எனக்கு ஒரு பிரச்சனை இருக்கின்றது. உண்மையிலே நாடு முழுக்கலும் எல்லா விவசாயிகளும் பெனவளத்துறை தொடர்பாக தான் உங்கள்ட்ட முறையீடுக்கு சொல்கிறேன். நாங்கள் கேட்டுக்கொண்டிருக்கிறோம், இந்த நாட்டின் 65% காடை பெனவளத்துறைக்கு நாங்கள் விவசாயிகள் எல்லாம் ஒதுக்கப்பட்டிருக்கிறேன் நான் அறிகிறேன். அதன் அடிப்படையில் பெனவளத்துறைக்காக நிறைய நிதி ஒதுக்கப்படுகிறது. பெனவளத்துறை அதாவது அந்த பிரதேசங்களில் நிறைய கைவிடப்பட்ட குளங்கள் இருக்கின்றது, அங்கு விவசாயம் செய்யக்கூடிய நிலங்கள் இருக்கின்றது. ஆகவே வனவள ஜீவராசிகளுக்கு தேவையான உணவு எல்லாத்தையும் அந்த இடத்துல நாங்கள் அங்கே உற்பத்தி செய்து அங்கே வழங்குவதன் மூலம் பெருமளவிலான வனஜீவராசியின் தொல்லைகளை எங்களால் குறைக்க முடியும் என நம்புகின்றேன். ஏனென்றால் முன்னே ஒரு அமைச்சர் எங்கள்கிட்ட கேட்டிருந்தவர்கள், விவசாயிகள் நீங்கள் உற்பத்தி செய்கிற பொருட்களில் 5% பொருளை மேலதிகமாக உற்பத்தி செய்து இந்த வனஜீவராசிகளுக்கு தரச்சொல்லி கேட்டிருந்தவர். ஆகவே முடிந்த அளவு நாங்கள் இந்த வனவள திணைக்களத்துக்கு உள்ள உட்பட்ட பிரதேசங்களில் நாங்கள் இந்த உற்பத்திகளை செய்வதன் மூலம் எங்களுக்கு விவசாயிகளுக்கும் வனஜீவராசிகளுக்கும் இடையில் உள்ள முரண்பாடுகளை எங்களால் குறைக்க முடியும் என நம்புகின்றேன். பெனவள பிரதேசத்தில்தான் நாங்கள் எதிர்பார்க்கின்ற பெருமளவிலான அந்த கனிம பொருட்கள் அங்கே இருக்கிறது. உக்கிய உக்கல்கள் உக்கல் தாவர உக்கல்கள் அங்கே இருக்குது. ஆகவே தயவுசெய்து அந்த இடங்களில் அவர்கள் மூலமாவது ஏதோ ஒரு பொறிமுறை மூலம் அந்த பொருட்களை எங்களுக்கு வெளியால் கொண்டு வரதற்கான ஒரு ஏற்பாடை செய்து தர வேண்டும். எங்களோட வடமாகாணத்தை பொறுத்தவரையில் வடக்கில் ஏறத்தாழ 400,000 கால்நடை மாடுகள் இருக்கின்றது. இந்த 400,000 கால்நடைகள் மூலம் கிட்டத்தட்ட ஒரு நாளைக்கு நாங்கள் 400,000 கிலோ நாங்கள் மாட்டு சாணத்தை பெற முடியும். அந்த வகையில் அந்த மாட்டு சாணத்தை நேரடியாக அன்றைக்கே நாங்கள் ஒரு பயோகேஸ் பிளான்ட் ஒன்றை உருவாக்கி அந்த பயோகேஸ் பிளான்டில் அன்றைக்கே நாங்கள் இடுவமாக இருந்தால் அடுத்த நாள் அந்த 400,000 கிலோ அந்த சாணமும் நேரடியாக வயலுக்கு பசலையாக போகும். ஆகவே இந்த புல்தரவை என்ற நிலைமையையும் புல்தரவையில் இருந்து நேரடியாக பசலை மாத்திரம் அல்ல எங்களுக்கு தேவையான எரிபொருள் சக்தி மின்சக்தி மூலையும் நாங்கள் இந்த பயோகாஸில் பெற முடியும். ஆகவே நாங்கள் இப்போ சில கேட்ட உபகரணங்களுக்கு மாற்றீடாக இந்த பிளான்ட் இந்த உபகரணங்களையும் எங்களை ஒவ்வொரு பிரதேசங்கள் கால்நடைகள் இருக்கிற பிரதேசங்கிட்ட வகையில் நாங்கள் விலங்குகளை எடுத்துக்கொண்ட ஒரு இடத்துல படலாம். அந்த விடயத்தை நான் கேட்கின்றேன். எங்களோட கல்வி முறையில் நாங்கள் இப்போ இருந்தே இந்த விடயங்களை பூத்த வேண்டும். ஒரு வீட்டில் கொழும்பில் இருக்கிற வீட்டில் நான் பார்த்தால் பூச்சாடி தான் இருக்குது, அல்லது எங்கட பிரதேசத்திலையும் பூச்சாடி விற்கிற நிலையங்களும் பூக்களை விற்கிற நிலையங்களும் மிக அதிகமாக இருக்குது. பதிலாக நாங்கள் இந்த சிறு பிள்ளைகளில் இருந்தே தனக்கு தேவையான சாப்பாட்டை தான் செய்து சாப்பிடுவதற்கான அந்த அறிவையும் அந்த அறிவில் போதுமான
ரசாயன கலப்பில்லாத இயற்கை தன்மையை கலக்கின்ற அந்த கல்வியையும் இன்னையில் இருந்தே சார் நாங்கள் ஊட்டுவதன் மூலம் இன்னும் ஒரு 10 வருஷம் என்னருடைய நான் பணிவாக கேட்பது உண்மையிலே இந்த தங்களுடைய தீர்மானம் விவசாய பெருமக்கள் மிக சிரமங்களில் மத்தியில் நாங்கள் ஏற்று உங்களோட கைது கொத்து நிற்கின்றோம் அந்த தீர்மானம் குறைந்தது 25 வருடங்கள் எந்த நிலைமையிலும் மாறக்கூடாது என்பதற்கான ஒரு உத்தரவாதம் நாங்கள் எல்லாரும் சேர்ந்து எடுக்க வேண்டும் இந்த உத்தரவாதம் 25 வருஷம் சென்றாலும் இலங்கையில் எந்த நிலைமை வந்தாலும் இதில் இருந்து நாங்கள் மாற மாட்டோம் இன்னும் ஒரு சிறிய விடயம் எங்கட பிரதேசத்தை பொறுத்தமல்ல 70% காணிகளுக்கு அனுமதி பத்திரம் இல்லை அங்கே டிக்ளரேஷன் டீட்டெண்டாக தான் இருக்குது அந்த வெளிப்படைத்தைய உறுதிக்கு இலங்கைக்கு ஏற்ற தன்மைக்கு ஏற்ப விவசாயிகளுக்கான அந்த ஆவணத்தை பெற்றுத்தருமாறு கேட்கின்றேன் මුළු මහත් ශ්‍රී ලාංකීය ජනතාවගේ යහපත වෙනුවෙන් ඔබතුමා නිතාමත්ම නිවැරදි සහ නිර්භීත ක්‍රියාමාර්ගයක් ගත්තා. අපි ඒ පිළිබඳව ස්තුතිවන්ත වෙනවා. ඉතින් ඒ වෙනුවෙන් අපි ඔබතුමා වෙනුවට පූර්ණ සහයෝගය ලබලා දෙනවා මේ කාරණේ සම්බන්ධයෙන්ම. අපි ජාතික ගොවි සංවිධාන බලමණ්ඩලයේ හැටියට මා හිතන්නේ අපේ රටේ ගොවියෝ ගැන කතා කරද්දී කාරණා කීපයක් පිළිබඳව ඔබතුමන්ගේ අවධානය යොමු කරන්න කැමති මේ ලැබුණු අවස්ථාවේදී විශේෂයෙන්ම අපි ගොවි අද දවසේ වෙනකොට ගොවියා රටට සහ මේ ආණ්ඩුවට බරක් වෙන තත්ත්වයට පත් වෙලා තියෙනවා ඒ කියන්නේ බැලූ බැලූ තැන ගොවියෝ මොනවා හරි ප්‍රශ්නයක් එක්ක ඉන්නේ මම හිතන්නේ මේක ඇතුවට වඩා වැඩි තත්ත්වයක් තමයි මේ පෙන්눔 කරන්නේ මොකද ප්‍රධානම කාරණේ මම දකින්නේ මෙතනදී ගොවියාගේ දැනුම අඩු තත්ත්වයේ මේ නිසා ගොවියා අවභාවිතා කිරීමක් කරනවා කියොත් මම හිතන්නේ මගේ දැනුමේ හැටියට මම හිතනවා නිවැරදියි කියලා මොකද විවිධ දේශපාලන කණ්ඩායම් ඔවුන්ගේ මෙවලමක් හැටියට අපේ මේ අසරණ ගොවියා පාවිච්චි කරනවා කරන හොඳ දෙයකට ඉල්ලුමක් ඉඩක් නැති වුණත් මම හිතන්නේ මේ වාගේ දෙයකට විශාල වශයෙන් පාවිච්චි කරනවා मगे वायस अवरू हेत्त हतकेण थिंग कंपोस्ट पोहर व्यापृत मम अपे गरु सभापत्तुमा कथागर्भ कथाव अपे एक तमय मेवकरे मेक मम अनुमतकर्ण एक अति गरु जनाधिपत्तुमा ऋजुतीर्ण गण धनगत्ते मोड़ी केटियंखिया युद्ध हमार करपु बैय मेदि तमय अपि धनगत्ते बुद्धुमा दक्षाई किया समस्त गोवि जनता वे मे थियन शीयल अमारुका अवसान करायन विश्वास गोविंद तृतीयन एक मे वबतुम पटंगत् मे व्यापृति महापुर यथार्थ करा अति कर जनाधिपत मेन मेटि अवस्थेन हर एक नियम विलावट मे पोहर गोविट लो वलनाशकोधनाशकमें अपे अरु भाण्डागारिकुमाट वियल कलापी अनुराधपुर पुलोन्नरु अंपार कुरुनेगल मे वगे फैम डिस्ट्रिक गोवियो अस्तन नेलन नयवेला पुज्जलिक मुदलाली वेलटेनवा ट्रक्टर तरगेन लाहत तरगेन एमंट किरण तरादिया तरगेन पोर बैक्टिक तरगेन मगर अन्न बै वीटिक विकुन्न गेदर यानो दीला समहर वेलाट हिस्सति यानवा समहार विलाका मेद मे तत्व नटिक नटिकल्लाव सार्थकर गोव्यागे शक्ति अड़कर मंगित दलित या मार्ग साहस मरंतीनो एक अपे गौरवनीय प्रणाम भक्ति उबतुमा कैबिनेट मंडल बुधगंड गर जनावत्म अपट बीज पंच मुल लंका दंड बुला लंका अवस्थिता मुखद अब निष्पादन कर दंडपुला विविध प्रदेश वाल लंका भोज करना इतकोट ये प्रदेश वाल अवश्य बीज वर्ग तीर इत मेवागे मेवा तोरा बेरगना मेवाट
මූලික දෙපාර්තමේන්තුවේ මූලික බීජ සකස් කරගෙන අපි ගොවීන්ට ලබා දෙන්න ඕන අපිට මේ ලංකාවට මාසිය බෝංජි බීජ විතර නෙවෙයි රාබු බීජ අපි නිෂ්පාදනය කරනවා මම මෙතෙන්ට එනකොට ආවේ ජනාධිපතිතුමනි නිකන් අර කුකුක්සකින් ඒ කියන්නේ මොකද මම බියක් තිබුණා මං 94000කට ගොවි පවුල් වලට කට උතර දෙන්න ඕනි මං ගිහිල්ලා කියන්නේ ගමට මොකක්ද මං එනකොට මගේ ගොවි ජනතාව කිව්වේ ඕකට කැමති වෙලා නම් එන්න එපා කිව්වා හැබැයි ජනාධිපතිතුමනි මට ලොකු විශ්වාසයක් ඇති වුණා ඔබ කරේ ඔබ මෙතෙන්ට ඇවිල්ලා කියනකොට මම කිව්වේ ගොවියා වෙනුවෙන් මං ඉන්නවා කියන්නේ ඒ විශ්වාසය අපිට තියෙනවා ඒ වගේම තමයි ගරු කුෂිකර්ම ඇමතිතුමත් අපේ රාජ්‍ය ඇමතිතුමත් ඒගොල්ලන් නිරන්තරයෙන්ම කියන්නේ ගොවියා රැකගන්න අපි ඉන්නවා කියන්නේ ඒ විශ්වාසය මට තියෙනවා එනිසා මම බය නැතුව කියනවා අම්පාර දිස්ත්‍රික්කේ හැටියට අපි මේකට අත ගහනවා කියලා අම්පාර දිස්ත්‍රික්කේ ගොඩවගාව තියෙනවා ඒ වගේම මඩවගාව තියෙනවා මම විශේෂයෙන් මතක් කරනවා ජනාධිපතිතුමනි තුමනි සී කලාපේ අම් දෙහි අතකණ්ඩිය වැනි ප්‍රදේශවල දින 14ක් ඇතුළත වතුර දෙනවා දින 14ක් ඇතුළත වතුර දීලා කියනවා දින 14ක් ඇතුළත වපුරන්න කියලා ඊට පස්සේ මුර ජලේ නිකුත් කරනවා හැබැයි මේකෙදි තනකොළ ගහ අපි හාලා යට කරපුවාම ගරු ජනාධිපතිතුමනි තනකොළ ගහ තැම්බෙනකොට අපි ගොයන් වීයටේ තම පැල කරලා ඉවරයි වීයටේ ගොයන් පැලේ කහ පැට වෙනවා අරකේ තියෙන උෂ්ණත්වයට ඒ නිසා අපේ අස්සන්න අඩු වෙන්නේ මෙන්න මේ හේතු නිසා ගරු ජනාධිපතිතුමනි ඒ නිසා අපිට වතුර දෙනකොට මහවැලි සී කලාප වලට සහ සියලුම අපිට මාසයක්වත් අන්තිම පැරණි ක්‍රම වලට යන්න නම් අපිට වතුර දීර්ඝ කරලා දෙන්න ජනාධිපතිතුමනි අවසාන වශයෙන් ජනාධිපතිතුමනි මහවැලිය සඳහා යන කොන්තරක් महावली सदा वारी पद्धति प्रति संस्करण आने को टेन्डर दाणु जनाधिपत्यमी मंगे इला सिटी अभी एक गोवि संविधान वेलटकत्ता सी एट पहाक कमी सका कपे संविधान टेनवा अभी ये मुदले अभी वेडक्कर गोवि संविधान एक पिटस्तर टेन्डर वेल्ट अवन्या गोवि संविधान लादेन कटयुत करा कारण इलीम इलीम करमे अद दिन अभी मेतन रेस्कल अभी मेवागे हम लबादीम वेनुए अपगे गार कुशिकर्म अमात्युट राज्य अमात्युट දැන් මෙතන මේ වගේ තන් නියෝජනය වෙන්නේ. එතකොට අපි එකමතයක් කියනවා. ආ ජනතුමා අපි ගෙන්නලා අපිත් එක්ක කතා කරපුවම අපි කියනවා ඕ ජනතුමා අපි මේකට එකඟයි කියලා. හැබැයි අර කට්ටිය කරේ වෛරයක් තියෙනවා අර ගොවියෝ කරේ. ඒක එයාලා දන්නේ නැහැ මේක. එයාලා කාටවත් කියන්න ගෙන්නේ නැහැ. ඉහළට කියන්න ගියාම ඒකේ ඒ ආයතනයේ පැවැත්මක් නැහැ. එතකොට කාටද කියන්නේ? ඊට පස්සේ මාධ්‍යයට කියනවා. දැන් මිනිස්සු මෙහෙම මේ තාත්තට පත් වෙන්නේ ඇයි? ඒ දැනුවත් වීම නැති නිසා. එතකොට දැනුවත් කරන්න නම් ඒකට ආයතන පද්ධතිය හැදෙන්න ඕනේ. ඒ වගේම තමයි ජනතුමා अपे नीति दंगे मुनाव कर दंग अपे पितुटी बल किंदर दीन किसी दरकंड बोल उड़ा दिया पुलिस पुलिस गलांगे एक नीति एक हों पोहरा पितुर जनाधिपत जनाधिपत मे वोट काबनिक पोहर वगाव पिलीबंधव मम्मेन कनासाले मुखद नमूत मट मेतन टाव पेहदील तेरुना मेकती है यथार्थे मुखद इतने अतटम मे उत्तम कटे उत्तर डबतम जाति जाति पिंसीदेन समस्त गोवि समिति नायकियान अपट दुन शक्ति स्तुतिवंत जनाधिपत पेहदील कर बेरवे कारण तुनाबतम क्यूवा गोवि बैंक राज्य बैंक करना जनाधिपति लेखन तुम क्यूव राज्य बैंक उबतुम अमारोई एनिसा गोवि बैंक अवश्य मूल प्रतिपादन सियाल दिना गोवि अंट ओण विलावट गोवि बैंक अभी ये मुदाट लबागंड अतर मेदि अंट नयवेंड अवश्य नहकील इवगेम रक्षण मदि की व सभापति अपी रक्षण क्रमे व्यधिकर दिन्ना अवश्य कटित कर्रमो मत क्रनो इवगेम दत्त एकके पिलिमंद कथाकर अभी पिलिगण कृषिकर्मे तीन दत्त वेरदी दंगे संबंधिंग अभी डेटाबेस हदल सियालिवराई जातिक प्रतिपत्तियम अपे दत्त वेरसरहन अपे लिदकोण मिंगिदिरीट अपे यार उबतुमा की ओवा के दिशिक वलट आवेन के इलबलु पलतुर हंधुरागेन ये वेडपिलिवेलाकर्ण इवगे कृमिनाशक वलनाशक की ओवा मगे राज्यमातितुमा शशींद्र अमतितुमा देशीय व्यापारिकन पिरिसक्विसिंग वल कृमिनाशक देशीय मट्टमें निष्पादने करपु विशाल पिरिसक्किटिया मेवा यटगेहिल्ल तिबुणे
අපේ රාජ්‍යමත්තුමා මැදිහත් වෙලා නුවරලේ දිස්ත්‍රික්කයේ වසම් 29ම මේ වෙනකොට කාබනික වල්නා කෘමිනාශක ගොවියන්ට දැනුවත් කිරීමේ වැඩසටහන පයිලට් ප්‍රොජෙක්ට් එක අපි පටන් ගත්තා. සෙමක ඇත්තටම ගොඩක් තියෙනවා ස්වදේශීය නිෂ්පාදන. මේවා යට ගිහිල්ලා තිබුණේ. ඒ නිසා අපි පයිලට් ප්‍රොජෙක්ට් එකක් හැටියට අපි නුවරලියෙන් මේක ආරම්භ කරා. මේකත් ව්‍යාප්ත කරන බව ඔබතුමාලට මතක් කරමින් නැවතත් ඔබතුමාලා මේ ජාතික ව්‍යාපාරයේ දිස්ත්‍රික්කවලට ගෙනියලා මේක මහපොළවේ යථාර්ථයක් කරන්න ඔබතුමාලා සියලු දෙනාගේම සහයෝගය අපේක්ෂා කරමින් මම නිහඬ වෙනවා. අපි රැස්වීම කටයුතු අවසන් කරනවා. බොහොම ස්තුතියි.